අපි අද බලමු එයාර් ෆ්‍රයර් එකේ සම්පූර්ණ කුකුලෙක්ව බේක් කරගන්නේ කොහොමද කියලා. දැන් ගොඩක් ගෘහණිය ළඟ එයාර් ෆ්‍රයර්ස් තියෙනවානේ. ඒත් සමහරු දන්නේ නැහැ මේකෙන් හදන්න පුළුවන් කෑම ಜಾති මොනවද කියලා. අද අපි බලමු එයාර් ෆ්‍රයර් එකකින් සම්පූර්ණ කුකුලෙක්ව බේක් කරගන්නේ කොහොමද කියලා. මෙතනදී විශේෂම දේ තමයි තෙල් අඩුවෙන් වගේම oven එකට වඩා කෙටි කාලෙකින් අපිට මේ කුකුල බේක් කරගන්න පුළුවන් වීම. oven එකේ බේක් කරනවා නම් chicken එකක් සම්පූර්ණයෙන් බේක් කරගන්න අපිට පැය එකමාරක්වත් යනවා. ඒත් එයාර් ෆ්‍රයර් එකේ අපිට විනාඩි 40ක් වගේ සුළු කාලෙකින් මේ chicken එක බේක් කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ කුකුලව රසවත්ව හදාගන්න අපිට මොනවද ඕන කරන්න කියලා. එතනදී වැදගත්ම දේ තමයි ඕගොල්ලෝ ගන්න chicken එක. ඔයාලා ගන්න කුකුලා ඕගොල්ලෝගේ එයාර් ෆ්‍රයර් එකට දාන්න පුළුවන් size පොඩි එකෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් හරියට බේක් වෙන්නේ නැතුව යනවා. ඒක නිසා ඒක එයාර් ෆ්‍රයර් එකේ size එකත් බලලා ඒකට හරියන කුකුලෙක් ගන්න ඕනේ. ඊළඟට අපි මේ කුකුලාගේ හැම අයින් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් chicken එකක් බේක් කරද්දී හැමත් එක්කම තමයි බේක් කරන්නේ. ඊළඟට අපි දැන් මේ chicken එක පැයකට කලින්වත් මැරිනේට් කරලා තියාගන්න ඕනේ. අපි බලමු අපි දැන් ඒක මැරිනේට් කරන්න යන්නේ. අපි බලමු මොනවද අපිට උමනා වෙන්නේ කියලා. මම මෙතනදී අරගෙන තියෙනවා සුදු ලුණු. සුද්ධ කරගත්ත සුදු ලුණු බික් 7-8ක් විතර අරගෙන තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට ඉඟුරු ගන්න පුළුවන්. මගේ ගාව අමු ඉඟුරු නැති නිසා මම ඉඟුරු පවුඩර් එක අරගෙන තියෙනවා. ඊළඟට මම මෙතන අමු මිරිස් කරල් 3-4ක් පොඩියට කපාගෙන තියෙනවා. ඊළඟට මම දෙහි ටිකක් අරගෙන තියෙනවා. කරාබු නැටි කුඩු කරගත්ත කුරුඳු. ඊළඟට ඔරිගානෝ කියලා හර්බ් එකක් තියෙනවා. මම ඒකෙන් ටිකක් අරගෙන තිනවා. ඒවා අත්‍යවශ්‍ය නැහැ. ඒකෙන් හොඳ සුවඳක් ලැබෙන නිසා තමයි මම මෙතනදී අරගෙන තියෙන්නේ. ඊළඟට අපි ලුණු අරගෙන තියෙනවා. ලුණු තේ හැන්දක් විතර අරගෙන තියෙනවා. ඔයගලන්ට රසය හැටියට දාගන්න පුළුවන්. ඊළඟට මම රම්පේ අරගෙන තියෙනවා. ඊළඟට ලොකු ලුණු ගෙඩියක් 4ට කපලා අරගෙන තියෙනවා. තව මම මෙතන කහ පොඩ්ඩක් අරගෙන තියෙනවා. ගම්මිරිස් තේ හැන්දක් විතර අරගෙන තියෙනවා. රතු මිරිසුත් මේස හැන්දක් විතර අරගෙන. ඒ මිරිස් ගම්මිරිස් වල ප්‍රමාණය ඔයගොල්ලෝ සැරට කැමතිද නැද්ද කියන එක අනුව වෙනස් කරගන්න පුළුවන්. ඒ ටික අරුණා මම මෙතන ආපහු අරගෙන තියෙනවා. සුදු පොල් තෙල් මේස හැඳි දෙකක් විතර. ඔයගොල්ලන්ට ඔලිව් ඔයිල් තියෙනවා නම් ඔලිව් ඔයිල් පාවිච්චි කරනවා නම් වඩා සුදුසුයි. ඊළඟට මෙතන මම විනාගිරි අරගෙන තියෙනවා. මම අරගෙන තියෙන්නේ ඇපල් සයිඩර් විනාගිරි කියන එක. එන්නතත් පොල් විනාගිරි ගත්තත් ඇති. එතන මේස හැන්දක් විතර අරගෙන තියෙනවා. තව මම සෝයා සෝස් ටිකක් අරගෙන තියෙනවා. ඔයිස්ටර් සෝස් ටිකක් අරගෙන තියෙනවා. ඊළඟට අබ පේස්ට් ටිකක් අරගෙන තියෙනවා. ඊළඟට මම මෙතන මී පැණි මේස හැන්දක් විතර අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට මී පැණි නැත්තම් මේකට රතු සීනි හරි එහෙම නැත්නම් සාමාන්‍ය සීනි හරි පාවිච්චි කරන්න පුළුවන්. මේ සීනි දාන එකෙන් අපේ chicken එකට ලස්සන පාටක් ලබා දෙනවා. හරි අපි දැන් බලමු මුලින්ම මොකද කරන්නේ කියලා. සුදු ලුණු එකෙන් බික් 4ක් විතර මම අපේ අඟිටියට දාලා කොටා ගන්න යන්නේ. මම ඒකටම මගේ ඉඟුරු ටිකත් එකතු කරලා ඊළඟට අවු මිරිස් ටික එකතු කරනවා. දැන් මේක හොඳට පේස්ට් එකක් වගේ වෙනකන් කොටා ගන්න ඕනේ. සුදු ලුණු ඔක්කොම ගන්න එපා. සුදු ලුණු බික් 3-4ක් ඉතුරු කරගන්න අපිට ඒක chicken එකේ ඇතුළට දාන්න උවමනා වෙනවා. තව මම මෙතනට අපේ කරාබු නැති ටිකත් එකතු කරගන්නවා. දැන් මේක හොඳට පේස්ට් එකක් වගේ වෙනකම් කොටා ගන්න ඕනේ. දැන් මේ අනිත් જાතිත් අපි එකතු කරගමු. මුලින්ම මිරිස්, ඊට පස්සේ ගම්මිරිස් කහ, ඔරිගානෝ ටික ඉතුරු කරගන්න. ඒ ටික අපිට පස්සේ මැරිනේට් වුණාට පස්සේ උඩින් ගා ගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ලුණු ටිකත් එකතු කරගමු. දැන් මේ ටික ටිකක් මිශ්‍ර කරගමු.
ඊළඟට අපේ අබ පේස්ට් ටික, විනාගිරි, තෙල් ටික, සෝයා සෝස් ටික, ඊළඟට ඔයිස්ටර් සෝස් ටික. දැන් හොඳට මේ විදිහට මිශ්‍ර කරගන්න පේස්ට් එකක් වගේ වෙනකම්. දැන් අපි මේකට මී පැණි ටිකත් එකතු කරගමු. දැන් මේ අපි හදාගත්ත මිශ්‍රණය මේ චිකන් එක වටේ ඇතුලේ හොඳට ගා ගන්න ඕනේ. අපි මුලින්ම ඇතුලෙන් පටන් ගමු. දැන් මේ අපි කපාගත්ත ලුණු ටික මේ විදිහට ඇතුලට දාන්න ඕනේ. ඊළඟට අපේ රම්පි ටික, ඊළඟට සුදු ලුණු ටිකත් මෙහෙම ඇතුලට දාන්න. මම වෙනම කුරුඳු පොතු දෙකක් අරගෙන තියෙනවා, ඒකත් දැම්මා. දැන් ඊළඟට මේ ටික මෙහෙම එළියට වැටෙන්නේ නැති වෙන්න මෙතන තියෙන හම් කොටස් ටික එකතු කරලා මෙහෙම ටූත් පික් එකක් ගහගන්න. හරි, දැන් මේ ටික හොඳට මේ චිකන් එකට අල්ල ගන්න. අපි මේක පැයක් ෆ්‍රිජ් එකේ යට තට්ටුවේ දාලා තියෙනවා. දැන් ඔයාලගේ එයාර් ෆ්‍රයර් බාස්කට් එකේ අඩියට මෙහෙම බටර් ටිකක් ගහලා විනාඩි 10ක් අංශක 180 උෂ්ණත්වයෙන් ප්‍රීහීට් කරගන්න. දැන් අපේ චිකන් එක මැරිනේට් වෙලා තියෙන්නේ. දැන් අපි තව ටිකක් හොඳට අපේ මික්ස් එක මේ චිකන් එක වටේ ගාගමු. දැන් මම දෙහි ටික මේ චිකන් එකට උඩින් මිරික ගන්නවා. ඊළඟට අපේ ඔරිගානෝ ටිකත් මෙහෙම උඩින් ඉහ ගන්නවා. දැන් මුලින්ම බේක් කරගන්නේ මේ බ්‍රෙස්ට් එක පැත්ත යට පැත්තට තියලා. ඒ නිසා මම මෙහෙම හරවලා මාරගෙන අතුලෙන් තියාගන්නවා. ඊළඟට අපි දැන් මේ චිකන් එක අංශක 180 උෂ්ණත්වයට විනාඩි 15ක් බේක් කරගන්නවා. විනාඩි 15කින් අපි බලමු මේක අනිත් පැත්ත හරව ගන්න. අපේ පළවෙනි විනාඩි 15 ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලස්සනට බේක් වෙලා තියෙනවා. දැන් මේක අපි මීට අනිත් පැත්ත හරව ගන්න ඕනේ. මේක දැන් රස්නේ. ඒක නිසා ප්‍රවේශමෙන් අල්ලලා අනිත් පැත්ත හරව ගන්න. දැන් අපේ මික්ස් එකෙන් තව ඉතුරු නිසා මම මේක ටයිට් එකක් ගන්නවා. දැන් මේක ආපහු තව විනාඩි 15කට එයාර් ෆ්‍රයර් එකට දානවා. දැන් අපි එයාර් ෆ්‍රයර් කරලා බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ චිකන් එක ලස්සනට බ්‍රවුන් පාටට බේක් වෙලා තියෙනවා. දැන් මේ චිකන් එක ආපහු ඇතුළට දාන්න එයාර් ෆ්‍රයර් එක ඕෆ් කරලා විනාඩි 10ක් ඒ රස්නෙම්ම තව ටිකක් තියන්න අරින්න. දැන් මේ තියෙන්නේ අපි විනාඩි 40කින් සම්පූර්ණයෙන්ම බේක් කරගත්ත චිකන් එක. අද මම මේ චිකන් ප්ලැටර් එක සරසගෙන තියෙන්නේ රෂියන් සලාඩ් එකකින්. බේක් කරපු චිකන් එකක් එක්ක ඒ වගේ කෝල් සලාඩ් එකක් හොඳට ගැලපෙනවා. මේ චිකන් එක හරිම සුවඳයි, ඒ වගේම හරිම රසයි. ඒ නිසා ඕනම උත්සව අවස්ථාවකටත් ඔයගොල්ලන්ට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මේ විදියට මැරිනේට් කරලා ඔයාලට oven එකේ වුණත් මේ චිකන් එක බේක් කරගන්න පුළුවන්. ඒත් ඉතින් එයාර් ෆ්‍රයර් එකේ කරද්දි ලේසියිනේ. ඉතින් ඔයාලත් නිවාඩු පාඩු වෙලාවක මේ ක්‍රමය අත්හදා බලන්න. අනිවාර්යයෙන්ම ගෙදර හැමෝම ආස වෙන බව මට විශ්වාසයි.